ආයුබෝවන් රුචි ෆුඩ්ස් තුලින් ඔයගොල්ලෝ සෑම දෙනාව ආදරයෙන් පිළිගන්නවා. වෙනදා වගේම මම ඔයගොල්ලෝ හමුවට ආවා අලුත් රෙසිපි එකක් අරගෙන. හැමදාම වගේ මම හැමදාම කියන්නේ අපේ දේවල් වලින් අපේම කුළුබඩු වලින් වෙනස් වෙනස් ආහාර අපි නිතර කන ආහාර වෙනස් විදියට හදන්න තමයි මම උත්සාහ කරන්නේ. කොපි නොකර මගේම ආහාර වට්ටෝරු. ඔව් ඒ වගේ ආහාර නරඹන්න ඕන නම් මාත් එක්ක නිතරම රැඳිලා ඉන්න. රුචි ෆුඩ් subscribe කරලා මාත් එක්ක රැඳෙන්න. එහෙනම් අපි අද බලමු මොනවාද හදන්නේ කියලා. මොනවාද අලුත් දේ කියලා. මේ බිත්තර. ඔව් බිත්තර වලින් මම වෙනම රසවත් ව්‍යංජනයක් හදන්න මම හිතුවා. මොකද මේ උත්සව සමයේ හැමදාම ඒකාකාරී රටාවෙන් මිදිලා වෙනස්ම ආහාරයක්. වෙනස්ම කෑම මේසෙට අලුත් රසයක් ගේන්න මම උත්සාහ කරා. බලමු ඕගොල්ලොත් එහෙනම් try කරලා බලන්න. නිවසේ ඉන්නවා නම් මාත් එක්ක අපි එකටම ආහාරය පුසිමු. එහෙනම් අපි බලමු කොහොමද මේක හදන්නේ මොනවාද අවශ්‍ය අමුද්‍රව්‍ය කියලා. හොඳයි. ඒකාකාරී ආහාර වටාවෙන් මිදිලා මම හිතුවා ඔයගලන්ට බිත්තර කරියක් හදන හැටි කියලා දෙන්න. මේ බිත්තර කරිය වෙනස්ම ආකාරයේ වෙනස්ම රසක් ගේනවා. අපි බලමු එහෙනම් මොනවාද අවශ්‍ය දේවල් කියලා. මෙතන තියෙනවා බිත්තර 6ක්. මම මේක තඹගෙන ආවා. ඒත් එකම පොල් කිරි, මිටි කිරි අඬු කෝප එකමාරක් විතර මෙතන තියෙනවා. ඉඟුරු සුදුලුණු තලාගෙන, සූදුරුළු හාල්, කුරුඳු පොතු, බටර්, රතු ලුණු තියෙනවා මෙතන, සුදු ලුණු, තක්කාලි, ලොකු ලුණු ගෙඩියක්, අවු මිරිස් කරලක්, මිරිස් කුඩු, කහ කුඩු, අමු තුන පහ කුඩු, කරපිංචා, ලුණු, ඒත් එක්කම පොල් තෙල්, ගී ඔයිල් තියෙනවා. ගී ඔයිල් මෙතන අවශ්‍ය වන්නේම නැහැ. අපේ ගෙදර ටිකක් තියෙනවා ගී ඔයිල්. එහෙනම් මම එකතු කරනවා. ඔයගලන්ට ගෙදර නැත්නම් පොල් තෙල් භාවිතා කරන්න පුළුවන්. මේ හැමදේම අපේ ගෙදර තියෙන අමුද්‍රව්‍ය වලින් තමයි මම ආහාරයට එකතු කරගන්නේ. කොත්තමල්ලි කොළ. ඔව් කොත්තමල්ලි කොළ තියෙනවා නම් එකතු කරගන්න පුළුවන්. ඒකත් මේ ආහාරයට අවශ්‍යම දෙයක් නෙමෙයි. එහෙනම් අපි පළමුවෙන්ම බලමු මොකද කරන්න ඕනේ කියලා. පළමුවෙන්ම මම මේ තක්කාලි ටික හොඳට බ්ලෙන්ඩ් කරගන්නවා. මගේ මේ බිත්තර කරියට එකතු කරගන්න. මං මේ ටික දැන් මේක මම බ්ලෙන්ඩරේ හොඳට බ්ලෙන්ඩ් කරගන්නවා. හොඳට අඹර ගන්නවා. කෑලි දාන්න මම හිතුවේ නැහැ. මම හොඳට ටිකක් ලොකුවට ඉතින් කොහොමත් මම මේක බ්ලෙන්ඩරෙන් අඹර ගන්න හින්දා ටිකක් ලොකුවට කැපුවා. ඒත් එක්කම මම රතු ලුණු ගෙඩි 3ක් විතර අරගෙන ඒකත් ටිකක් කපලා මම මේකටම එකතු කරගන්නයි බලන්නේ. සුදු ලුණු බික්. ඔව් සුදු ලුණු බික් 3ක් විතර අරගෙන ඒ ටිකක් හොඳට හීනියට මේ ටික වතුර තේ හැඳි 2ක් විතර වෙන්න වගේ ස්වල්ප ප්‍රමාණයක් දාලා මේක හොඳින් අඹර ගන්න. එහෙනම් මම මේක හොඳින් අඹරගෙන එන්නම්. මම ඉක්මනින්ම මේ ටික බ්ලෙන්ඩ් කරගත්තා. හරිම පහසුයි මේ බලන්නකෝ. මේ ටික හොඳට අඹරගෙන තියෙනවා. මම මේක කපා ගත්තේ නෑ. හොඳට අඹරගත්ත තමයි. හරි. දැන් මම මේ ටික පසකින් තියෙනවා. දැන් මම ඊළඟට කරන්නේ මගේ බිත්තර ටිකක් වැද ගන්නවා. තඹගත්ත බිත්තර. හරි. දැන් අපි තඹගත්ත බිත්තර මම චූට්ටක් මෙහෙම වටේම පොඩ්ඩක් කපා ගන්නවා. ගොඩක් වෙන් වෙන්නේ නැති වෙන්න ලස්සන්ට කපා ගන්න. ඔයගලන්ට විශේෂ ආහාර සක්සන වෙලාවට මේ කරි එකත් චිකන් වෙනුවට එකතු කරගන්නත් පුළුවන්. පාන් ඉදියප්ප, රොටි ඒ වගේ ඕනම ආහාරයක් එක්ක ආහාරයට ගන්න පුළුවන්. මේ ග්‍රේවි එක ගොඩාක් රසයි. අපි හැමදාම නිතරම කන ආහාර වලට අපිට මේ වගේ වෙනස් විදියට ආහාර දුන්නම ගෙදර ඉන්න පොඩි අය, ලොකු අය ඒ වගේම අමුත්තෝ හැමෝම කැමති වෙනවා වෙනස්ම විදියක් ඉන්න. ඔව්. හොඳයි මම මේ ඔක්කොම හොඳින් කපා ගත්තා. පේනවා ඇති නේද? හරි. දැන් මම
ලිප දාල්වනවා මගේ ලිප. හරි. ඒ අතරතුර මම මගේ බටර් ටික එකතු කරගන්නවා. බටර් තේ හැඳි 2ක් විතර වගේ වෙන්න එකතු කරගන්නවා. බටර් නැත්තම් පොල් තෙල් එකතු කරගන්නත් පුළුවන්. බටර් වලින් ටිකක් රසයක් එන හින්දා මම ඔන්න ඉතින් බටර් එකතු කරගත්තා. හොඳයි මේ කහ කුඩු මං කහ කුඩු මේ බටර් වලට එකතු කරනවා. තේ හැඳි කාලක් වගේ වෙන්න එකතු කරගත්තා. ලස්සන වර්ණයක් එනවා. අපි නිකම්ම කහ එකතු කරනවට වඩා පොඩ්ඩක් තෙලින් බැදුනම හරිම ලස්සන වර්ණයක් එනවා. ඕන්නම් එහෙනම් මං මේ මගේ බිත්තර ටික දැන් මේ බටර් ටිකේ හොඳට ෆ්‍රයි කරගන්නවා. හොඳට මේ පැත්ත මේ පැත්ත එකතු කරගන්න. එකම තැන තියන්න එපා. එතකොට මේ ලස්සන වර්ණයක් එන්නේ නැහැ. ඔයගලන්ට පේනවා ඇති දැන් මං කහ ටික තෙල් වලට බටර් වලට මුසු කරපු හින්දා ලස්සන වර්ණයක් ඇවිල්ලා තියෙනවා. අපි නිකම්ම බදිනවට වඩා හැමතිස්සෙම අපි ආහාරය පිළිගන්නකොටම ඒකේ ලස්සන තියෙන්න ඕනේ. එතකොට තමයි අපිට කන්න ආස හිතෙන්නේ. ගින්දර ටිකක් අඩු කරගන්න. හරි ඒත් එක්කම මම ඔන්න මේ ටිකක් ෆ්‍රයි කරගත්ත එග්ස් ටික මම වෙනම ඉවත් කරගන්නවා. හරි. හරි බලන්නකෝ. ඒත් එක්කම හොඳට ගින්දර මම දැන් අඩු කරා. දැන් ඔයගලන්ට පුළුවන් පොල් තෙල් හරි ගී ඔයිල් ටිකක් එකතු කරගන්න. මම ගී ඔයිල් ටිකක් තිබ්බා ගෙදර එකතු කරගත්තා. ගී නැත්තම් පොල් තෙල් එකතු කරගන්න පුළුවන්. ඒත් එක්ක මම සුදු ලුණු ටික හොඳට එකතු කරගන්නවා. ඉඟුරු සුදු ලුණු ටික එකතු කරගන්නවා. කරපිංච ටිකත් මම ඔන්න දැන් එකතු කරා. මේක හොඳට මම ගින්දර අඩු කරලා තියෙන්නේ. ඒක චුට්ටක් බැදෙන අතරතුර මම මගේ ලුණු ගෙඩිය කපා ගත්තා. මම ලුණු ටිකත් මේ විදිහට එකතු කර ගන්නවා. ඒත් එක්කම මම මගේ මිරිස් කුඩු තේ හැඳි 3ක් විතර වෙන්න මගේ ලස්සන වර්ණයක් එන්න ඕන හින්දා අමු 3-5 කුඩු ඒත් එක්ක මම එකතු කරගත්තා. මම මගේ කුරුඳු පොතු, උළුහාල්, සූදුරු, කරාබු නැටි ඒ ටිකත් මම මගේ බැදුමට එකතු කරගත්තා. මගේ පහේ ටික ඔන්න දැන් හොඳින් අර තෙලෙන්ම බැදෙනවා. ඒත් එක්කම තමයි මම ඔන්න පොල් කිරි ටික එකතු කරගන්නවා. දැන් ඔන්න පොල් කිරි ටික එකතු කරා. දැන් ගින්දර ටිකක් වැඩි කරන්න. ගොඩාක් වැඩි කරගන්න එපා. මිරිස් කර්ල මේ වගේ පැත්තකින් පලා ගන්න වෙන් කරගන්නේ නැති විදිහට. හොඳයි. තක්කාලි, රතු ලුණු ඒ ටික මම ඔන්න දැන් මේ කරියකට හොඳට එකතු කරගත්තා. දැන් ටිකක් ගින්දර වැඩි කරන්න. ඔන්න මම දැන් තමයි මගේ රස අනුව මම ලුණු එකතු කරනවා. දැන් මේක හොඳින්ම නටවන්න. මම කොත්තමල්ලි කොළ ටිකක් තියාගත්තා. ඒ ටික මම එකතු කරගන්නවා. දැන් මම ඔන්න මගේ බිත්තර ටික දැන් තමයි ඔය අර බැදගත්ත බිත්තර දැන් එකතු කරනවා.
දැන් මේක ලිපේ හොඳට හිඳෙන්න දෙන්න ඕනේ. අපි ටිකක් වෙලා ඉමු විනාඩි 10ක් වගේ වෙලා මේක මෙහෙම ලිපේ තියන්න ඕනේ. හොඳට ගින්දර වැඩි කරලා මේක හිඳෙන්න දෙන්න ඕනේ. හරි දැන් බලන්න හොඳට මේක හිඳිලා තියෙනවා මේ ව්‍යංජනේ. දැන් මම හදන්නේ මේක හොඳට පා ගන්න. මේ බලන්නකෝ හොඳට ග්‍රේවි එක තෙල් පෑදිලා ඇවිල්ලා තියෙනවා නිකන් මස් කරියක් වගේ. හරි දැන් එහෙනම් මම ලිප නිවලා මේක හිමින් සැරේ බා ගන්න යන්නේ. හොඳයි බලන්න ලස්සනට බිත්තර කරිය තියෙනවා. මේක හරිම රසවත්. වෙනමත් ගොඩක් හොඳයි. ඔයගොල්ලෝ ගෙදරදී try කරලා බලන්න ඕනේ. ඔයගලන්ට මොනියම් හෝ ගැටලුවක් ආවොත් මට comment කරන්න. ඒ වගේම Ruchi Foods subscribe කරලා යාළුවෝ අතර share කරලා මාත් එක්ක රැඳිලා ඉන්න. හොඳයි එහෙනම් ආයෙත් අලුත් recipe එකක් තුලින් මම ඔයගලන්ගේ හමුවට එන්නම්. එහෙනම් ගිහින් ඉන්න. ආයිබෝවන්.